හෙලෝ ඉතින් නන්දල මාමල සීලාට නන්ද මාමන් ඉතින් සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් ගෙනාවා දක්ස් මොකද ගෙනාවේ? මීම් වීඩියෝ එකක්. බට් එක චැනල් එකෙන්. එහෙනම් වැඩි කතා ඕනේ බය නෑ. එහෙනම් වීඩියෝ එකට සෙට් වෙන්න. මෙන්න මේ වීඩියෝ එක මෙහා බලන්න අද. එහෙනම් වීඩියෝ එක සෙට් වෙන්න. නේ මම කතා කරන්නේ ගෙදර මගේ ගෙනියපන් එහෙනම්. So far as the securing and allocation of the houses at the Batalanda houses are concerned, the main architect has been. සත්තු කොස්චි. පොඩි වල්ලන් කඩේ හට්ටි පුට්ටි දීගිරි පැණි අට්ටි අට්ටි අඩු කුණ පුංචි බස්සි බෝ වෑලි කඩේ රෙට්ටි වෙට්ටි වලට දාලා හට්ටි පුට්ටි කඩේ වහලා පුංචි බස්සි බෝ පොඩි වල්ලන් කඩේ හට්ටි. සබ්ස්ක්‍රයිබ් කරගෙන නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරගන්න මාත් සබ්ස්ක්‍රයිබ් කරගත්තා. ඕකේ ඉතින්. Above normally dry ground, water is already life-threatening. It's too late to evacuate. Water this high can That's the wrong number. අතරමැදි මේ වන විට මෙහි පවතින ඒ අත්දැකීම් බැහැලම දෙනවා ඒක. කරන්න ඕනේ මා මේ ස්ථානයේ දිගටම දෙන එක්ස්පීරියන්ස් එක. ටෙක්නොලොජි. Saranga හරි දෙන්නම් හරි දේ කතා කරමු. සඳසිරි හරි සඳසිරි මගේ ටීම් එකේ නේ මම කතා කරන්නේ ගෙදර මගේ. ගෙනියපන් එහෙනම්. මේ මං හරි ආසයි අමස්සට. ලංකාවේ බ්ලූ ෆිල්ම්ස් එක පාරේ. හරියට හරි. නම කියන්න. මෙයා කිව්වා. මං සහරා මෙයා මම ශමිලා ලියනාරච්චි. මගේ සද්ද විද්‍ය රාජපක්ෂ බලගපති රම කුමාරලාගේ නම? රංජන් ලියෝ සිල්වා මෙන්න නම. සල්පෝස රාමනායක. ඔයාගේ නම නෙමෙයි අනේ මේ කොල්ලගේ නම කියන්න. කොල්ලගේ නම මේ බං කොල්ලගේ නම කියන්න. කියන්න 1000ක් දිනා ගන්න පුළුවන්. ජේ කොඩිය. අම්මා. Oh my God! ඔය යන මං එන්නම් අම්මෝ. පොලිසියට එන්න. ඕකේ. අනවශ්‍ය තොරතුරක් නේ දා රෙද්ද. පිටිපස්සේ කවුද ඉන්නව? මල් දැක්කම බඹරු වෙන රොන් ගන්න. මටත් වගේ කවරෙක ඕනේ නෑ යකෝ. පළ පළ යන්න. පළ මල් ගහත් මාත් එක්ක ගේම ඉල්ලනාද? ඔහොම හිතු මාව මිනි මරක් කරගන්න. ඔය වීඩියෝ වල ඕන් ඩීවා උන් කන්නේ. මටනේ මීට වැඩිය හොඳයි. ඌට කන්නත් එපාලු බං. අපිට ඕනේ දන්සල් අපි යනවා පන්සල්. අපිට දන්සල් යාම කැන්සල් අපි යනවා පන්සල්. නාවියලා නාවියලා. ඒකට කැමති. In Sri Lanka we don't say hey come here, we say hey Mali, hey Nangi, hey Akka, hey Aya. නංගි. That's the wrong number. ඔන්න ඕකයි ප්‍රශ්නේ. අපි රෑ පිරෙන්න ආදරේ කළානේ. මහත්තයෙක් හොඳ සුපිරි. මේ මුට්ටිය හිලක් කියලා බලන්නේ කොහොමද? මේක මහත්තයා ඉර එළියට අල්ලන් මෙහෙම කරලා බලද්දි හිලක් වුණොත් එතන හිලක් තියෙනවා. තියෙනවා. එහෙම නැත්නම් ඇත්ත. මේකට වතුර ටිකක් දැම්මහම යටින් වතුර බේරෙනවා නම් එතන ඒකත් හිලක් ඇත්ත. තියෙනවා. ඔයාට කැමති විදිහකට බලා ගන්න බලන්න. දැන් හිල් දෙකම එකපාර අන්න ඒක නම් ප්‍රශ්නයක්. රෑට රෑට පසන්න අයත් එක්ක කරේ. සෙරප්. ඔන්න උඩ ඉయ్యලා. ඒක මේ ක්ලිප් එකක් ගන්න. සුපිරි මුණ්ඩ ගන්නේ. බල ෂොක්. ඇත්ත. ඇත්තටම අක්කි like මම හිතුවේ like අපි එහෙම ලුක්ස් වලට හරියට like මෙහෙමයි දැන් අපි මේ වෙලාවේ වචනයක් කියපන්. දැන් ඇත්තටම බැලුවොත් කෙනෙක් දිහා බැලුවොත් ඉතින් ලුක්ස් වලට තමයි ෆස්ට් ඇට්‍රැක්ට් වෙන්නේ. ඒක ඇත්ත. හැබැයි දැන් ඉස්සරහට ඔයා හිතන්න දැන් කෙනෙක් එක්ක ජීවත් වෙන්න ගියාම and like after you get married and අපි දැන් ඕල්ඩ් වෙනවනේ. එතකොට ඒ ලුක්ස් ඔක්කොම යනවා. ඒක නිසා ඒක වැඩක් වෙන්නේ නැහැ දැන්. නෑ මේ තුසත කරන්නේ. ඇයි මොකද බලන්නේ? ඊය මගෙත් එනවා ඊට වැඩි. ඒකනේ. අනික මනුත් මං අහන්නම හිටියේ. ඒ ඇඳුම මටම දීලා මහන වගේ. ඔයා කොහොමද මගේ මැෂර්මන්ට් එක දන්නේ? ටෙක්නොලොජියා ටෙක්නොලොජියා මਜ਼ා ආයා. ටෙක්නොලොජියා. ටෙක්නොලොජියා. අඩෝ අඩෝ. ඒ පොඩි සීන් දැක්කේ නෑ වගේ ඉන්නවනේ. අපෝ යටට නම් ඉන්නේ අන්ඩර් ස්කර්ට් එක කලිසමක් නෙමෙයි. එහෙම එකක්ද? යන් යන්. නගිරි ගැම්මක් යඩ අන්න නල. අපෝ. ඈ බොල වලත්තයෝ. ආ ඉතින් කොහොම කොහෙන්ද බයිසිකලේ හොයාගත්තේ? මොකක්ද ගත්තද? ඔව්. මොකෝ හොදලත් නැද්ද ඔය බයිසිකල් එක සුදු පාටට තියෙනවා. ඊ. යන්න පුළුවන් ඔයගොල්ලෝ මේ මොකද මේ හිරුද? අපි දෙරණේ. ඕකගේ අම්මා තාත්තා අනේ අම්මේ කොල්ලෝ. හරි ඇතැරලා දුවන්නේ හෙල්මට් එකක් දාන්න. Fatima. Oh, good delivery, and the bowler slipped as well. Oh. Not given. Finger goes up. බැඳුනද ඔළුව? Late celebration, a bit of a surprise. එච්චෝ. And there is a review. Review කරන්න. හම් බලන්න බලන්න. Front on spin vision, please. ආ වැදුණනේ. වැදුණා out. Out out out. ඇඟිලි උස්සන out. Can you give me ultras for double out check? Out out. Out out. Wickets, umpire's call. Out. Yes. පිපුණු මලක් බඳු. හරි මල මේක උදැස පිපුණු මල තෝ හරි මල. මම මේක දැන් ජායලට ගෙනියනවා. ඊට පස්සේ මීගමුවට, කටුනායකට ඔය වටේම ගිහිල්ලා රද්දලුවටත් ගිහිල්ලා තමයි ගෙදර යන්නේ. බ්‍රැල්ලට කරනවා නම් මා දුකගේ හුච්චක් කරයි. ඕන අය ඉන්නවා නම් ඒකනේ බං. මං තැන් තැන් වල ඇවිල්ලා ෆොටෝස් ගන්න ඒව කරන්න පුළුවන්. අප්පට. ඒක නම් සුපිරි. හංගල්ල පොලිසියෙන් අහලා බලලා එන්න. CT100 නම් CT100 NS නම් NS. මෙව්වා හංගල්ල පාරවල් පලපු එව්වා. A few moments later. ඒ වීඩියෝ එක පෙන්වනවද කොහොමද? මාරු. Güler bir güle verin. අඩෝ ඒ වගේ නෑ නේ බං. Domates. අඩෝ ඒ වගේ නෑ නේ බං. මොනවද බං කියන්නේ? අයියෝ කොහෙද බං අත දාන්නේ? මෙයාලා නේ. ඒකනේ. පාඩු ඉන්නේ නෑනේ. එන්නේ අම්මට හිට වෙන්න එපා කිව්වා. පිස්සුද? ආ? ඌ මෙහෙමත් කොල්ලෝ ඉන්නවද බං? ඇටෙත් එක්කම පලා ගත්තා නම් තමයි හොඳ. ටෙක්නොලොජිය නෙවෙයි. මං දැක්ක හීනේ. බදාදට එනවා. බදාදට. යන්. මේ මට නාලා සුපිරි. කොහොමද මේ නටන්න ඕන? මම මඩක් දන්නේ මඩ වගේ. සුපිරි. ඔන්න ඔහොම නටන්න ඕන. ඒ නටනකොට තැන අදාළ නෑ. නටන්න ආයේ. අයියෝ ඔඩෝ ඔක්කොම වගේනේ. ඒ මඩ නාලා ඔන්න බිම. කුඹුර ඒ අරු මඩ ඔළුවෙත් දාගෙන ඉනවනේ. පට්ට මීම්ස් චැනල් එකේ වීඩියෝ එක. ඔය දෙකේ සබ්ස්ක්‍රයිබ් කරගෙන නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරගන්න මාත් සබ්ස්ක්‍රයිබ් කරගත්තා. ඕකේ ද. එහෙනම් ඒක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා පාරක් දාලා ඉතින් හැම එකම කරන්න. ඉතින් බෙල් අයිකන් එක පයින් එකක් හරි ඔය එකක් හරි ගහන්න. ඉතින් අදට ගිහලා නම් ජය වෙනවා.